හොඳයි අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනි thumbnail එකේ දාලා තිබ්බා වගේම අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ Binance future trading වලට අලුතෙන් එන්න ඉන්න කට්ටියට. එහෙම නැත්නම් beginners ලාට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. එතකොට ඔයාලට මතක ඇති මීට දවස් දෙකකට විතර කලින් මම ඔයාලට community post එකක් දැම්මා. මම Binance future trading ගැන වීඩියෝ series එකක් කරන්න හිතන් ඉන්නවා. ඒකෙදි ඔයාලට මොනවද මුලින්ම අවශ්‍ය කියලා. එතකොට ඒකෙදි 239ක් quote කරලා තිබ්බා. ඒ vote වලින් 76ම කියලා තිබ්බේ Binance future trading analyze ගැන මුනි දැන් වීඩියෝ series එකක් අරන් එන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක මම බලාපොරොත්තු වෙනවා දිගටම Binance future trading analyze ගැන ඔයාලට වීඩියෝ series එකක් අරගෙන එන්න. ඒ වගේම මේක Binance එකේ අතන beginners ලාට විතරක් නෙමෙයි දැනට Binance කරන කට්ටියටත් ගොඩක් වැදගත් වෙයි. මොකද අපි අලුතින් දැනගන්න strategies patterns අපිට මේකෙදි practice වෙන්න පුළුවන් නොමිලේම. හරිද? එතකොට මේ Binance එකෙන් අපිට හම්බෙන demo account එකෙන් අපිට ඩොලර් 3000ක ප්‍රමාණයක් හම්බෙනවා. එතකොට ඒ ඩොලර් 3000න් අපිට පුළුවන් මේකේ strategies practice වෙන්න. නමුත් අපිට ඒකෙන් profit කරා කියලාවත් කිසිම දෙයක් ඉඳ අපිට මේ ඒකෙන් ලැබෙන මුදල් withdraw කරන්න කිසිම හැකියාවක් නැහැ. මේක අපිට demo account එකක් විදිහට Binance එකෙන් දීලා තියෙන්නේ Binance future trading practice වෙන්න. හරි right එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම වන්න ඕනේ වගේ Binance account එකට ඇවිල්ලා ඔයාලට මෙතන පේනවා ඇති derivatives කියලා තියෙනවා. මෙන්න මේ derivatives කියන උඩ click එකක් දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා USD SM future කියලා. මෙන්න මේක උඩ click එකක් දෙන්න. right මෙතනට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන wallet කියලා තියෙනවා orders කියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ මූණ වගේ icon එක තියෙන්නේ. මෙතන click එකක් දුන්නාට පස්සේ ඔයාලට මෙතන mock trading කියලා බලා ගන්න පුළුවන්. මේක උඩ click එකක් දෙන්න. ඊට පස්සේ මේ විදිහට එයි මෙතන continue කියන එක දෙන්න. ඔයා first time මේ mock trading open කරද්දී ඔයාලට code එකක් දෙන්න කියලා තියෙයි. එතකොට මේ phone number එකට යන code එක ඔයා මෙතනට දෙන්න. එතකොට ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. දැන් මගේ නම් available balance එක විදිහට 2241යි තියෙන්නේ. ඔයාලට මෙතන 3000ක ප්‍රමාණයක් ඇවිල්ලා තියෙයි ඔයාගේ balance එක විදියට. right? හොඳයි. දැන් මම මේක අපි ෆෝන් එකෙන් කරන්නේ කොහොමද කියලා ඔයාලට පැහැදිලි කිරීමක් කරන්න. මුලින්ම ඔයාගේ Binance account එකට එන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේන ඇති futures කියලා තියෙනවා. මෙන්න මේක උඩ click එකක් දෙන්න. right ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති ඉරිකැලි තුනක් dot තුනක් තියෙනවා. ඒ dot තුන උඩ click එකක් දෙන්න. right ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් mock trading කියලා තියෙනවා. අන්න ඒක උඩ click එකක් දෙන්න. right මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් දැන් මේක load වෙනවා. මගේ සිග්නල් අවුලක් තියෙනවා යාළුවනේ ගණන් ගන්න එපා. ඒකයි මේ වෙලා යන්නේ. right ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙයි පල්ලෙන් එලා මෙතන continue කියන කොට click එකක් දෙන්න. right ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් USDT 3000ක ප්‍රමාණයක් දැන් මගේ account එකේ තියෙනවා. ඉතින් මේකෙදි වැදගත් කාරණේ තමයි අපිට මේක කිසිම වෙලාවක withdraw කරගැනීමේ හැකියාවක් නැහැ. මේක අපිට ලබා දීලා තියෙන්නේ Binance future trading train වෙන්න. හරිද? ඉතින් මේකෙදි අපි Binance future trading වලදී දාන විදිහේ සියලුම දේවල් කරන්න පුළුවන්. අපිට මේකෙදි limit orders ඊට පස්සේ market orders ඕන එකක් දා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට සාමාන්‍යයෙන් future එකේ වැඩ කරන විදිහටම මේකේ analyze කරලා අපිට අපේ මේ trading දාන්න පුළුවන්. trade දාලා ඔයාලට මේකේ පුරුදු වීමේ හැකියාව තියෙනවා. right ඉතින් ඒ ටික තමයි යාළුවනේ මට මේ වීඩියෝෙන් ඔයාලට කියන්න අවශ්‍ය නැහැ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මම කියපු දේවල් ටික ගැන කියලා. ඉතින් අපි Binance future trading ගැන ඉදිරියේදී ගොඩක් දේවල් කතා කරමු. එතකොට මාව subscribe කරලා තියාගන්න අනිවාර්යයෙන්ම මම Binance future trading ගැන මුලින් ඉඳන්ම ඔයාලට සරලව පැහැදිලි කරලා දෙන්න සූදානමින් ඉන්නවා. right ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන් පළවෙනි comment section එකේ දාන්න. මම ඒවට reply කරන්නම්. ඉතින් වීඩියෝ එක කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම දිගට මේ වගේ videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.